නබිනායකතුමන්ගේ ජන්මදිනයේ අපේ රටේ පමණක් නොව ලෝකවාසී ඉස්ලාම් ආගමික භක්තිකයන්ට අද ඉතාමත් වැදගත් දිනයක්. මම හිතනවා දැන් වසර ගණනාවක් මුළුල්ලේ ශ්‍රී ලංකාව තුල උන්වහන්සේගේ ජන්මදිනය පෙරදරි කරගෙන මෙම මිලාද් නබි උත්සවය පවත්වනවා. මම හිතන්නේ අද මෙතෙන්ට සහභාගී වෙලා ඉන්න සියලු ඉස්ලාම් බැතිමතුන් ඔවුන් අදහන දහම අනුව උන්වහන්සේගේ ජන්මදිනය ඉතාමත් වැදගත්. මම හිතනවා ලෝකයට පහළ වුණු ආගමික ශාස්ත්‍රඥ වහන්සේලාගේ ජන්මදිනය උන්වහන්සේලා විසින් කරන ලද දේශනාවන් ඒ වගේම උන්වහන්සේලාගේ ජීවන චරිත අප හැම කෙනාටම අලුත් සමාජයක් සාමකාමී මානවවාදයක් නිර්මාණය කිරීම සඳහා ඉවහල් වෙනවා. නමුත් අවාසනාවකට අපි දකිනවා උන්වහන්සේලා විසින් කරන ලද දේශනාවන්ට මුළුමනින්ම පටහැනිව උන්වහන්සේලා සාමයේ දේශනා කරනකොට එමම දහමම සාමයට එරෙහිව පාවිච්චි කරනවා. උන්වහන්සේලා කරුණාව දේශනා කරනකොට එම දහමම කරුණාව වෙනුවට වෛරය වෙනුවෙන් පාවිච්චි කරනවා. උන්වහන්සේලා මනුස්සත්වය දේශනා කරනකොට එමම දහමම සමහර අවස්ථාවල මනුස්සත්වයට එරෙහිව කටයුතු කරනවා. ඒ නිසා මම හිතනවා සෑම ආගමක්ම නියෝජනය කරන අපේ ශාස්ත්‍රඥ වහන්සේලාට වර්තමානයේ ඒ නියෝජනය කරමින් එම දහම තම දෙවුර මත පටවාගෙන ඉන්න අපේ හාමුදුරන් වහන්සේලා පූජකතුමන්ලාට විශාල කාර්යභාරයක් පැවරී තිබෙනවා. ඒ සෑම ශාස්ත්‍රඥ වහන්සේ කෙනෙක්ම දේශනා කරන ලද දහමේ විමුක්ති හරය යලි මේ සමාජය වෙත කැටුවෙන්. ඒදී මා විශ්වාස කරනවා නබිනායකතුමන් උන්වහන්සේගේ මුළු දහමම කැටිකොට අවසන් සමුගැනීමේ දේශනාවේදී ඉදිරිපත් කරා. එහිදී මනුස්සත්වය පිළිබඳව, සාමය පිළිබඳව, සෑම මිනිසෙකුගේ සමානාත්මතාවය පිළිබඳව, ආර්ථිකය පිළිබඳව ආදී ප්‍රධාන කරුණු පහක් කේන්ද්‍ර කරගෙන උන්වහන්සේගේ සමුගැනීමේ දේශනාව දේශනා කරා. මම හිතනවා දැන් අප වෙත පැවරී තිබෙන්නේ කුමක්ද? අපේ ආගමික ශාස්ත්‍රඥ වහන්සේලා දුටු ඒ සමාජය, ඒ යහපත් සාමය, මෛත්‍රිය, මනුස්සත්වය කැටි කරගත්තු සමාජය බිහි කිරීම අපි හැම දෙනාගේම වගකීම ලෙස මා පිළිගන්නවා, අවධාරණය කරනවා. විශේෂයෙන්ම අපි දන්නවා අපේ ශ්‍රී ලංකාව දිගු කාලින ජාතිවාදී ගැටමකින් බැට කෑවා. උතුරේ දකුණේ සිංහල දෙමළ මුස්ලිම් ભેදකින් තොරව අපේ තරුණ පරම්පරාවක් මේ ජාතිවාදී ගැටුම් විසින් අපි අතරින් සමුගන තිබෙනවා, ඝාතනය වී තිබෙනවා, මියගොස් තිබෙනවා. ඊටමත් කුරිරු විනාශකාරී අත්දැකීම අපිට පෙන්눔 කරන්නේ කුමක්ද? යලි කිසිදු වර්ගයක ජාතිවාදයක්, ජාතිවාදී ගැටුමක් ශ්‍රී ලංකාව තුළ නිර්මාණය කිරීමට ඉඩ නොදීමයි. වර්තමාන ජීවත් වෙන අපි හැම දෙනාම අඩු වැඩි වශයෙන් එම ජාතිවාදී ගැටුම් වල වින්දිතයන් බවට පත් වී තිබෙනවා. සිදුවීම් ලෙස ගලාගෙන යන්න ඉඩ දෙන්නත් පුළුවන්. සිදුවීම් වලින් අත්දැකීම් එකතු කරගෙන එම සිදුවීම් නැවත ලංකාව තුළ ඉටි නොවීමට අපි අත්දැකීම් බවට උකහා ගන්නත් ඕන. මා හිතනවා දේශපාලන ව්‍යාපාරයක් ලෙසත් ආණ්ඩුවක් ලෙසත් අපි ඒ ඉතාමත් විනාශකාරී සිදුවීම් අපි අපේ රටේ යහපත් සමාජයක් නිර්මාණය කිරීමේ අත්දැකීම් බවට පත් කරගන්නවා. ඒ අත්දැකීම නම් අන් කවරක්වත් නෙවෙයි. කවර වර්ගයේ හෝ ජාතිවාදී ආගම්වාදී ගැටුමකට යලි මේ ශ්‍රී ලංකාවේ ඉඩ නොදෙන බවට මම ඔබට සාතික කරනවා. අපි හිතනවා අපේ රාජ්‍ය, අපේ රටේ පිහිටීම, අපේ රටේ මානව වර්ගයාගේ තිබෙන හැකියාවන්, අපේ රට ගොඩනැගුණු ශිෂ්ටාචාරය, අපිට දෙන මහා වටිනා ස්වභාවික සම්පත් ලෝකයේ ඕනෑම දියුණු සමාජයක් එක්ක උරින් උර ගැටි වැඩ කරන්න පුළුවන් දක්ෂතම මානව සම්පත අප සතුව තිබෙනවා. රටක් දියුණු වීම සඳහා, ඒ රටේ ජනතාවට හොඳ ජීවිතයක් උරුම කර දීම සඳහා අවශ්‍ය වෙන සාධක විශාල ප්‍රමාණකින් අපේ රට සමන්විත වී තිබෙනවා. එහෙත් අපිට තාමත් එම දියුණු රාජ්‍ය අත්පත් කරගන්න බැරි වී තිබෙනවා. මා හිතනවා ඒ දියුණු රාජ්‍ය අපේ රට තුළ ගොඩනැගීම සඳහා වැදගත් අඩිතාලම් කීපයක් තිබෙනවා. වැදගත් අත්තිවාරම් කීපයක් තිබෙනවා. ඒ අත්තිවාරම් ශක්තිමත් කරගන්නේ නැතුව, පාදම ශක්තිමත් කරගන්නේ නැතුව අපිට දියුණු සමාජයක් නිර්මාණය කරන්න බැහැ. දීර්ඝ කාලයක් මුළුල්ලේ අපේ රටේ සිදු
නරක දේ විනාශකාරී දේ විසින් අපේ රටේ අත්තිවාරම පාදම විනාශ වී තිබෙනවා. අපි ආණ්ඩුවක් හැටියට උත්සාහ දරමින් තිබෙනවා යලි අපේ රටේ ශක්තිමත් පාදම ශක්තිමත් අත්තිවාරම පිහිටවීමේ වගකීම අපි ආණ්ඩුවක් හැටියට බාර අරගෙන තිබෙනවා. මොකද්ද ශක්තිමත් අත්තිවාරමේ පදනම් වෙන්නේ? එක, සිංහල දෙමළ මුස්ලිම් බර්ගමැලේ සියලු ජනතාවන්ගේ සමානාත්මතාවයේ අයිතීන් මත පිහිටා ජාතිවාදයේ ප්‍රතික්ෂේප කරන ආගමික අන්තවාදයේ ප්‍රතික්ෂේප කරන ජාතික සමගිය නිර්මාණය කිරීම අපේ රට ගොඩනැගීමේ එක් අත්තිවාරම. ඒක වැදගත් අත්තිවාරම. අපි එකිනෙකා එනකොටාගෙන එකිනෙකා සැකයෙන් වෛරයෙන් ක්‍රෝධයෙන් එකිනෙදාස බලාගෙන රටක් දියුණු වෙන්න බෑ. පළමු පාදමේ පළමු කුළුණ තමයි ජාතික සමගිය. ඊළඟ වැදගත් කුළුණක් තමයි ලෝකේ තවදුරටත් අපිට හුදකලා වෙලා ජීවත් වෙන්න බෑ. ලෝකේ එක් එක් රාජ්‍යයන් එක්ක විවිධාකාරයේ ගනුදෙනු sannivedanayin තාක්ෂණීය වෙනද ගිවිසුම් වලින් තාක්ෂණික ගිවිසුම් වලින් අපි ලෝකේ එක් එක් රාජ්‍යයන් එක්ක විවිධාකාරයේ සබඳතාවයන් තිබෙනවා. එහෙනම් අපේ රට ගොඩනැගීමේ පාදමේ වැදගත් සාධකයක් තමයි අපි ලෝකයේ ඉදිරියේ ඉතාමත් හොඳ ප්‍රතිරූපයක් ලෝකේ රාජ්‍යයන්ගේ පිළිගැනීමට සහ ගෞරවයට භාජනය වෙන ප්‍රතිරූපයක් අපේ රට පිළිබඳ අපි ගොඩනැගිය යුතුයි. මා හිතනවා ගත වූ වසර දෙකට ආසන්න කාලය තුල අපි ශ්‍රී ලංකාව යලි ලෝකයේ අපිට හිමි ගෞරවයේ වටිනාකම එක්රැස් කර ගැනීම සඳහා අවශ්‍ය වෙන ජාත්‍යන්තර පදනම අපි දමා තිබෙනවා. ඒ අපේ රට ගොඩනැගීමේ වැදගත්ම අත්තිවාරම. සෑම රාජ්‍යයක්ම ලෝකේ රටවල් වෙළඳපොළ මත විවිධ වෙළඳ ගිවිසුම් මරා විවිධ ගැටුම් වලට මුහුණ දී තිබෙනවා. හැබැයි අපි රටක් හැටියට ඔබ දන්නවා ඉතාමත් අසීරුතම අවස්ථාවලදී ගැටුම් උස්සන්න වෙන වෙලාවකදී අපේ රටත් ගැටුමේ යම් අවස්ථාවක් බවට පත් වෙන වෙලාවකදී අපි ඉතාමත් නිර්භීතව තීන්දුව අරගෙන ජාත්‍යන්තර ඉදිරියේ ඉතාමත් ගෞරවයට භාජනය වුණු රාජ්‍යයක් හැටියට අපි මේ රාජ්‍ය යලි පිහිටවලා තිබෙනවා. ඒ රට ගොඩනැගීමේ එක් අත්තිවාරම එක් පදනම. ඊළඟ වැදගත් දේ කුමක්ද? නබිනායකතුමන් පවා දේශනා කොට තිබෙන නීතිය ඉදිරියේ හැම දෙනාම සමාන විය යුතුයි. ඒ වැදගත්. අපේ රටේ සමාජ මතයක් තිබුණා නීතිය ක්‍රියාත්මක වෙන්නේ ඉතාමත් පහළ අයට ඉහළ ධනය බලය තියෙන අයට නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැහැ කියන සමාජ මතයක් තිබුණා. එහෙම නැත්නම් යම් අදහන ආගම් මත Taman සතු තිබෙන සංස්කෘතිය මත නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැහැ කියන මතයක් තිබුණා. මේක ඇත්ත. මේ මතයක් තිබුණා. ඒ මතය නිර්මාණය වුණේ නිකන් නොවේ. ඒවට වැදගත් අත්දැකීම් තිබුණා. ඒ අත්දැකීම් මත ජනතාව හිතුවා නීතිය පහළ අයට ඉහළ අයට නීතිය ක්‍රියාත්මක වෙන්නේ නැහැ කියලා. මා හිතන්නේ දියුණු රටක් එහෙම හදන්න පුළුවන් කියලා. අපි යලි මේ රටේ ජනතාවට ඒත්තු ගන්වමින් තිබෙනවා. රට ගොඩනැගීමේ වැදගත්ම අත්තිවාරමේ කොටස නීතිය ඉදිරියේ සැවම සමානයි. සැවම සමානයි. ඔහු බලවත්ද? ඔහු දුබලද? ඔහු ධනවත්ද? ඔහු දුප්පත්ද? ඔහුගේ ආගම, ඔහුගේ සංස්කෘතිය කුමක්ද? ඒ කිසි ભેදකින් තොරව ලංකාව වර්තමානයේ අපි ආදර්ශයක් ගෙනෙන් තිබෙනවා. යලි මේ රට නීති ඉදිරියේ සැවම සමානයි කියන සහතිකය අපි මේ රටේ ජනතාවට ඒත්තු ගන්නමින් තිබෙනවා. රට ගොඩනැගීමට අවශ්‍යයි. එහෙමද රාජ්‍ය ඉස්සරහට යන්න බෑ. ඊළඟ වැදගත්ම දේ අපිට කාර්යක්ෂම රාජ්‍ය සේවයක් අවශ්‍යයි. අපේ රටේ ජනතාවට අපේ රටේ රාජ්‍ය සේවය පිළිබඳ තිබෙන ඉතාමත් හොඳම අදහසක් නොවේ. යම් යම් නිලධාරීන් පිළිබඳ හොඳ අදහස් තිබෙන ගමන් පොදු රාජ්‍ය සේවය පිළිබඳ තිබෙන යම් බිඳ වැටුණු අදහසක්. ඒ නිසා ජනතාවට වග කියන ජනතාවගේ කාර්යයන් කාර්යක්ෂම ඉටුකට දෙන නූතන රාජ්‍ය සේවයක් අපිට අවශ්‍යයි. ඒ සඳහා අවශ්‍ය වන සැලකිය යුතු ක්‍රියාමාර්ග ගණනාවක් අපි අරන් තිබෙනවා. අපි උත්සාහ දරන තව වසරක් වගේ කෙටි කාලයක් ඇතුළත රාජ්‍යත් එක්ක කරන සියලු වැදගත් ගනුදෙනු ගෙදර ඉඳගෙන ඔන්ලයින් හරහා කරන්න පුළුවන් සිස්ටම් එකක් අපේ රටට ගේනවා. ඒ රාජ්‍ය සේවයේ කාර්යක්ෂමතාවය වැදගත් කඩයිම. ඒ වගේම රාජ්‍ය සේවය අපේ රටේ ආකර්ෂණීය වෘත්තියක් බවට පත් කළ යුතුව තිබෙනවා. ඒ සඳහා අපි මේ වන විටත් 2025 වසර 26 වසර අපි වැටුප් වර්ධකයක් ලබා දී තිබෙනවා. ලබන වසරේ ජනවාරි මාසෙත්
අපි යලුත් වැටුප් වර්ධකයක් ලබා දෙන්න කටයුතු කරමින් තිබෙනවා. අපිට ඉතාමත් හොඳ සක්‍රීය රාජ්‍ය සේවයක් අවශ්‍යයි මේ රාජ්‍ය ගොඩනැගීමේදී. ඊළඟ වැදගත් සාධකය තමයි විශේෂයෙන්ම අපේ සමාජය යහපත් සමාජයක් බවට පරිවර්තනය කළ යුතුයි. මා මෙතන ඉන්න විශේෂයෙන්ම අපේ ආරක්ෂක අංශ නිලධාරීන්, අපේ පොලිසියතුමන්ලා, අපේ රාජ්‍ය නිලධාරීන්, අපේ ආගමික නායකයින් ඔබතුමාලගේ අවධානය යොමු කරන්න ලෑස්ති. අපි හැම කෙනාම බියවද්දන මහා රකුසෙක් අපි ඇස් ඉදිරිපිට ඉන්නවා. ඒ ගම් නියංගම් කරා එම රකුසා පැතිරෙමින් තිබෙනවා. පාසල් දරුවන්, හිරිමල් වයසේ යෞවනීන්, රාජ්‍ය සේවයේ වැදගත් නිලධාරීන්, පොලිසිය වැදගත් ස්ථාන මේ සියල්ල මේ රකුසා විසින් ගිලගනිමින් තිබෙනවා. ඒ පතුලට ගිහිල්ලා අපි බැලුවොත් අපේ රට සහ අපේ අනාගත දරුවන් පිළිබඳ හදන්නේ විශාල බියජනක චිත්‍රයක්. විශාල බියජනක චිත්‍රයක්. දැන් කවරක්වත් නෙවෙයි මත්ද්‍රව්‍ය හරහා ගොඩනැගුණු අපරාධ රාජ්‍යය. මත්ද්‍රව්‍ය හරහා ගොඩනැගුණු අපරාධ රාජ්‍යයක් තිබෙනවා. එය කිසිදු තැනක් අපිට ගෞරවයට භාජන වෙන, අපිට ප්‍රශංසාවට භාජන වෙන ඒ කිසිවක් ඉතුරු නොකොට මේ මත්ද්‍රව්‍ය ව්‍යසනයද පැතිරෙමින් තිබෙනවා. ඒ හරහා එකතු කරගන්න මහා අයිතු ධනය රිසිසේ උපයෝගී කරගනිමින් අපේ නිල රාජ්‍ය යාන්ත්‍රණයන් අත්පත් කරගෙන තිබෙනවා. නිල රාජ්‍ය යාන්ත්‍රණයන් RMU එක වෙන්න පුළුවන්, ඉමිග්‍රේෂන් එක වෙන්න පුළුවන්, පොලිසිය වෙන්න පුළුවන්, කස්ටම් එක වෙන්න පුළුවන්. මේ ආදී ආයතන ගණනාවක් මේ මත්ද්‍රව්‍ය ජාලය හරහා උපයා ගන්න අනිසි ධනයෙන් සමහර තැන් ගිලගෙන තිබෙනවා. ඒ දෙස බලපුවාම අපි ඉදිරියේ පේන්නේ මේ තව දශකයක් දෙකක් ක්‍රියාත්මක වුණොත් අපේ රටේ මුළු රාජ්‍ය යාන්ත්‍රණයම බිඳ වැටෙනවා. මුළු සමාජ දේහම කඩා වැටෙනවා. ඒ අනතුරු හමුවේ අපි ඉන්නවා. මම හිතනවා ආණ්ඩුවක් හැටියට අපි තීරණය කරන් තිබෙනවා සහතික වශයෙන් මේ මත්ද්‍රව්‍ය රකුසත් එහා බැඳුණු සන්නද්ධ නීති විරෝධී සංවිධානත් මුළුමනින්ම මුලින් උපුටා දමනවා. ඒ වර්තමාන ජීවත් වෙන අපි වෙනුවෙන් පමණක් නොවේ, අනාගතයේ අපේ දරුවන් වෙනුවෙන් අපි කළ යුතුයි. අනාගතයේ අපේ දරුවන් වෙනුවෙන් කළ යුතුයි. ඒ පිළිබඳ පරීක්ෂණ පවත්වන නිලධාරීන් පිළිබඳ අපි දිනපතා සාකච්ඡා කරනවා. ගැඹුරු සාකච්ඡාවල නිරත වෙනවා. ඒ විහිදිලා තියෙන ආකාරය, පැතිරලා තියෙන ආකාරය මම කලින් කිව් පරිදිම බියජනක චිත්‍රයක් අපි ඉස්සරහගෙන දී තිබෙනවා. ඒ නිසා විනාශ කළ යුතුයි. ඒ නිසා මම සියලු ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ අද මේ තාමත් ඓතිහාසික වැදගත් දිනය නබිනායකතුමාගේ ජන්මදිනය. සියලු මත්ද්‍රව්‍ය මත්පැන් ප්‍රතික්ෂේප කරන ලද ආගමික උතුමන්ගේ ජන්මදිනය. මේ ජන්මදිනයේදී මා ඉල්ලා සිටින්නේ අපේ රටෙන් මෙම මත්ද්‍රව්‍ය සහ ඒහා බැඳුණු පාතාලය අවසන් කිරීම සඳහා ජනතාවට එකතු වෙන්න කියලා මා ආරාධනා කරනවා. අපේ රටේ ඉතිහාසයේ මේ වර්ධනය වෙන්න යම් ප්‍රමාණකින් දේශපාලන නායකත්වයන්ගේ රැකවරණය ලැබුණා. මා ඒවා ගොඩක් කියන්න යන්නේ නැහැ. ඔබ මටත් වඩා හොඳට දන්නවා, විශේෂයෙන්ම මීගමු ඔබ දන්නවා මේ වර්ධනය කොහොමද කියන්නේ. ඒ නිසා අපි ආණ්ඩුවක් හැටියට මේ පරාජයටපත් කරන්න ඕන. ඒ නිසා අපි හමුවේ දියුණු රාජ්‍යයක් බවට පරිවර්තනය කරන්න, යහපත් සමාජයක් ගොඩනැගීම සඳහා තියෙන අභියෝගයන් විශාල ප්‍රමාණයක් තිබෙනවා. හැබැයි අපි ඒ අභියෝගයන් ජයග්‍රහණය කරන්නේ කුමන බලය මතද? රජයේ සතුව තියෙන ත්‍රිවිධ හමුදාව, ඔව් ඒ සඳහා බලයක්. රජයේ සතුව තියෙන පොලිසිය, ඔව් ඒ සඳහා බලයක්. රාජ්‍ය යාන්ත්‍රණය, ඔව් ඒ මර්ධනය කිරීම සඳහා බලයක්. හැබැයි මම විශ්වාස කරනවා ඒ බලයන් ඔක්කොටම වඩා උඩින් තියෙනවා මේ පරාජයට පත් කිරීම සඳහා අවශ්‍ය වෙන මහා ජන බලය ගොඩනැංවීම. ඒ නිසා මා විශ්වාස කරන්නේ, මා විශ්වාසය තබා කටයුතු කරන්නේ මේ රටේ මහජනයාගේ මහජන බලය කෙරෙහි මම දැඩි විශ්වාසක යුතුව කටයුතු කරනවා. ඒ ඇයි? මා හෝ මාගේ ආණ්ඩුව ගනු ලබන කිසිදු තීන්දුවක්, කිසිදු පියවරක් මේ රටේ මහජනයාට අගතියක් ගෙනත් දෙන කුඩා හෝ සිදුවීමක් සිදු නොවන බවට මා වග බලා ගන්නවා. කිසිදු අගතියක් නොවෙන. මා දන්නවා ලොකු හඬහැරයක් තිබෙනවා. ලොකු හඬහැරයක් තිබෙනවා. හඬහැරයක් ගොඩනගන්න උත්සාහ කරනවා අලුත් ව්‍යවස්ථා සංශෝධනය පිළිබඳව. නෑ. ඒ ව්‍යවස්ථා සංශෝධනය මුළුමනින්ම මා අපේක්ෂා කරන්නේ අපේ රටේ ජනතාවට යුක්තිය පසඳලීම සඳහා තිබෙන කාර්ය වේගවත් කිරීම සඳහා, යුක්තිය හරහා අපේ රටේ සමාජය යහපත් කිරීම සඳහා අවශ්‍ය වුවමනාවයි. ඒ කිසිවක් මේ රටේ පොදු මහජනයාට අගතියක් වෙන දේ නොවන බව මා සහතික කරනවා. කිසිදු අගතියක් වෙන්නේ නැහැ. හැබැයි පාතාල මර්ධනයේදී පාතාලයට අගතියක් වෙනවා, පොදු ජනතාවට සුගතියක් බවට පත් වෙනවා. මත්ද්‍රව්‍ය ව්‍යසනයේදී
මද්‍රව්‍ය ජාවාරම්කාරුවට අගතියක් වෙනවා. පොදු ජනතාවට ඒ සුගතිදායක තත්ත්වයක් බවට පත් වෙනවා. විවස්ථා සංශෝධනයත් එසේම බව මා සාතික කරනවා. මේ පොදු ජනයාගේ නීතිය පිළිබඳ විශ්වාසයත් යුක්තිය වේගයෙන් පසුදැලීම සඳහා අවශ්‍ය වන වේගයත් ලබා දීමේ අරමුණක් මේ තුල ගැබ්වී තිබෙනවා. විශාල බිඳවැටීමක් තිබෙන අපේ යුක්තිය පසුදැලෙන ආයතනවල 2006 නඩුවකට තීන්දුව ලැබෙන්නේ 2026 නම් 2017 නඩුවක් අවුරුදු 9ක් ගිල එක සාක්ෂියක් අරගෙන නැත්නම් කවද්ද ජනතාව යුක්තිය පිළිබඳව විශ්වාසය තබන්නේ? එම විශ්වාසයක් ඇති වෙන්නේ නැහැ. නිසා මේ ක්‍රියාවලිය වේගවත් කළ යුතුයි. වේගවත් කිරීම සඳහා ආයතන ගණනාවක් ශක්තිමත් කළ යුතුයි. අපේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව, අල්ලාසෝ දූෂණ විමර්ශන කොමිසම සභාව, නීතිපති දෙපාර්තමේන්තුව, අපේ රස පරීක්ෂණ දෙපාර්තමේන්තුව, ඒ වගේම අධිකරණ පද්ධතිය. මේ සියල්ලම කාර්යක්ෂම සහ අවශ්‍ය නීති සම්පාදනය කරලා දීලා නීතිමය රැකවරණ කාර්යක්ෂමතාවය සඳහා අවශ්‍ය වන යටිතල පහසුකම් මානව සම්පත ලබා දීම තරම් ඒවා කාර්යක්ෂම කළ හැකියි. ඒ සඳහා අපි විශාල පියවරක් අරන් තිබෙනවා. ඒ සෑම පියවරකදී මා නැවත කියනවා අපේ ආණ්ඩුව විශ්වාසය තබනවා මේ රටේ ජනතාවගේ මහා ජන බලය කෙරේ. කවුරු මොන විදියට කුඩා ප්‍රතිවිරෝධ දැක්වුවත් ජනතාව විසින් ගණ ලබන කිසිදු තීන්දුවක් ආපසු නොහරන බව මම ඔබට මේ අවස්ථාවේදී සාතික කරන ආපසු වරවන්නේ නැහැ. මතක තබා ගන්න. තීන්දුවක් ගැනීමේදී විය හැකි වාසි අවාසි අනිකුත් බාහිර සාධක මේ සියල්ල තීන්දුව ගැනීමට පෙර සාකච්ඡාවට භාජනය කරනවා. විය හැකි හැම පැත්තකින්ම හැම මානයකින්ම තීන්දුවක් ගැනීමට පෙර ඒ දෙස බලනවා. නමුත් තීන්දුව ගස්සට පසුව ආපසු හරවන්නේ නැති බවට මම ඔබට සාතික කරනවා. ඒක අපේ රට අවශ්‍යයි. ඒ වගේම ගන්න ලැබු තීන්දුවල යම් අඩුවක් වෙනවා නම් ඒ වෙනස් කරන්නත් අපි කිසිසේත්ම පැකිලෙන්නේ නැහැ. ඒ ආණ්ඩුවක් මේ. ඒ හැම විටම ජනතාවගේ හඬට සමන් දෙන ආණ්ඩුව. ඒ නිසා මා හිතනවා නබිනායකතුමන්ගේ මේ ජන්මදිනයේ දවසේ උන්වහන්සේගේ දේශනාවල හරය කැටිකොට ඉදිරිපත් කළද සමුගැනීමේ දේශනාව, එහි තිබෙන විමුක්ති හරය, එහි තිබුණු සාමය පිළිබඳ අපේක්ෂාව, එහි තිබුණු මනුස්සත්වය පිළිබඳ බලාපොරොත්තුන්, එහි තිබුණු ආර්ථිකය පිළිබඳ දිලින්දම් පිළිබඳ දැක්ම මේ සියල්ල යථාර්ථයක් බවට පත් කිරීම සඳහා අවශ්‍ය වෙන පාලනයක් ඔබ අප එක්ක ගොඩනගා තිබෙනවා. ඒ ඉදිරියටත් ඔබගේ සහාය, ඔබගේ බලය මත රඳා පවතුනවා යයි කියා ප්‍රකාශයට පත් කරමින් මම නතර වෙනවා. බොහොම ස්තුතියි හැම දිනාටම.